Ayubowan Irida Ayubowan වැඩසටහනට ඔබ සියලුම දෙනාට Ayubowan කියලා කියන ගමන් අද මම ඉංග්‍රීසි නිවේදිකාවක් හැටියට ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙන්නේ වෙනස්ම විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් ඔබ වෙත ගෙන එන්න. Violin the music musical Sunday එකක් පටන් ගන්නේ ඒ හිතට heart එකට හොඳයි කියලා හිතන ගමන් අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ සුවිශේෂ විශේෂ පුද්ගලයෙක්. ඒ විශේෂ පුද්ගලයා ගැන ඉන්ට්‍රොඩියුස් කරන්න කලින් අපිට මතක් කරන්න කැමති අපි යනවා live YouTube වලත් ඒකින්ද ප්‍රෝග්‍රෑම් එක එහෙමෙන් පොඩ්ඩක් මිස් වුණොත් බය වෙන්න එපා. YouTube හරහා ඔබට අපිව බලන්න පුළුවන්. right. දැන් ප්‍රෝග්‍රෑම් එක ගැන අපි පොඩ්ඩක් විස්තරයෙන්ම කිව්වම ඉන්දියානු සම්භාව්‍යයේ වයලීනේ නව රජු, that is the new king of Indian violin. ඔහු සමග තමයි අපි අද කතා බහ කරන්න ලෑස්ති වෙන්නේ. ඔහු සමග සුවිශේෂී තව දෙදෙනෙකුත් එකතු වෙලා ඉන්නවා. ඉංග්‍රීසි නිවේදිකාවක් හින්දා ඉංග්‍රීසි වලින් පොඩ්ඩක් මික්ස් එකේ යන්න ඕනේ කියලා හිතුණා. මොකද Dr. Ambiටත් support වෙන විදියට තේරෙන විදියට. So let me take a moment to welcome all our viewers by watching us on Irida Ayubowan on Rupavahini, and we are ready to introduce you to the new king of Indian violin. From the father of Indian violin, where we are going to take you through on a journey of a musical journey on a Sunday morning, and that's what we promised to give you. We're here to introduce you to Dr. Ambi Subramaniam. Welcome to the State Television and to our wonderful studio, Dr. Ambi. Thank you so much. So happy to be here. And we're also joined by the Vice Chancellor of the Peradeniya University. Now you're probably wondering why is the Vice Chancellor of the Peradeniya University joining, but if you have been following the university updates, then you know as to why the Vice Chancellor is joining us on our show for today. So we're very honored to have with us Professor MD Lamavansha. බොහොම ස්තුතියි සර් අද උදේ අපේ ප්‍රෝග්‍රෑම් එකට ආවට. සුබ උදෑසනක්. බොහොම ස්තුතියි ජාතික රූපවාහිනියට. ඊළඟට on my far left I have a dynamic iron lady who is joining us on the show. එයා ඇවිල්ලා ලංකාවේ the chairperson and founder and film producer of Indian films, and උගලන් මන් දන්නවා බොලිවුඩ් කිව්වොත් ආයේ ඉතින් කටපාඩම්ෙන් මූවි එකක ලිරික්ස් ටිකයි ඩයලොග්ස් ටිකයි කියන්න පුළුවන්. හැබැයි ඒ සඳහා ඒක ගෙන්නන්න ලංකාවට ලොකු ටීම් එකක් ඉන්නවා. ඒ විවිධ සමූහ ව්‍යාපාර තියෙනවා. ඒ අතරින් leading Bollywood distributor in the country, Siddhi Vinayak Cine Arts in association with the Sahanya Foundation. Wala chairperson and founder තමයි අපිත් එක්ක අද එකතු වෙලා ඉන්නේ කෞශල්‍ය වික්‍රමසිංහ. Ayubowan ජාතික රූපවාහිනිය. right. ඉතින් මේගොල්ලන් එක තමයි අපි අද කතා කරන්න ලෑස්ති වෙන්නේ. වයලින් පිළිබඳ විස්තරයි පෙරාදෙණිය යුනිවර්සිටි එකේ සහ ලංකාවේ ඉන්න අනිත් යුනිවර්සිටි වල අයටත් බොහොම ආදරෙන් මතක් කරනවා හෙලෝ කියලා කියනවා සියලුම දෙනාට අද ප්‍රෝග්‍රෑම් එකට එකතු වෙන්න කියලා. අපි පටන් ගමු ඉස්සලාම වයිස් චාන්සලර්ගෙන්. වයිස් චාන්සලර් අපි දැනගන්න කැමති දැන් යුනිවර්සිටි එකක් හැටියට පෙරාදෙණිය යුනිවර්සිටි එකේ හිස්ටරි එක ගැන කතා කරනකොට we know how much of association කී දෙනෙක් ළමයි උතන්ට බැඳෙන කොච්චරක් බලාපොරොත්තු වෙලා ඉන්නවද කියලා. අපි හැබැයි හුඟක් වෙලාවට දකින්නේ යුනිවර්සිටි එකක এডুকেෂන් පැත්ත විතරයි. aesthetic side එකයි ස්පෝර්ට්ස් පැත්තයි. it's a extra curricular activity. ප්‍රොෆෙසර් කොහොමද මේක දකින්නේ? මේ බැලන්ස් එක. ඉතාත්ම සතුටුයි කියන්න පෙරදෙණිය විශ්වවිද්‍යාලය කියන්නේ ඔය ඔක්කොම එකට එකතු කරලා සමතුලිතව පවත්වාගෙන යන ආයතනයක්. ඒ ගැන පෙරදින විශ්වවිද්‍යාලයට තියෙන්නේ සුවිශේෂ බොහොම අග්‍රගණ්‍ය ස්ථානයක්. ඉතිහාසයේ කාලේ ඉඳලාම කලාවට තෝතැන්නක් වෙලා තියෙනවා පෙරදින විශ්වවිද්‍යාලය. මෑත කාලයේදී කොවිඩ් නිසා ටිකක් පසුබෑමක් ආවා. නමුත් 2022 වසරේ අවසාන කාලේ ඉඳගෙන අපි නැවතත් කලා උළෙලවල් කලාවට සම්බන්ධ විචාර ඒ වගේ වැඩසටහන් පවත්වන්න පටන් ගත්තා. විශේෂයෙන්ම විශ්වවිද්‍යාලයක් හැටියට අපි වැඩිපුර අවධානයක් යොමු කරලා තියෙනවා ශාස්ත්‍රීය සංගීතයට. මොකද සමහර විට මෙහි තියෙන වටිනකම බැරෑරුම්කම එකකින් අපිට කොච්චර වින්දනයක් ගන්න පුළුවන්ද කියන එක ගැන එච්චර අවබෝධයක් නැහැ. ඉතින් විශ්වවිද්‍යාලය වගේ ආයතනයකින් මම හිතන්නේ ඒක ඉස්සරහට ගෙනියන්න ඕන. ඒක පෙරදින විශ්වවිද්‍යාලය කලාව පිළිබඳව ඉතා උනන්දුවෙන් ඒ වැඩ කටයුතු කරනවා.
ඊට පස්සේ ඔබතුමිය කිව්වා බාහිර ක්‍රියාකාරකම් ගැන. බාහිර ක්‍රියාකාරකම් ගත්තාම පෙරදිග විශ්වවිද්‍යාලයේ පරිසරයම ඒ බාහිර ක්‍රියාකාරකම් වලට අවශ්‍ය විදියට සැකසීලා තියෙන පරිසරයක්. ඒ වගේම අපේ විශ්වවිද්‍යාලයේ ඉන්නවා හැම සමාජ මට්ටමකම, හැම ආගමකම, හැම ජාතියකම ලංකාවේ හැම ප්‍රදේශයකින්ම ආපු සිසු දරු දැරියන් ඉන්නවා. ඒගොල්ලන්ගේ සහජ දක්ෂතා අනන්තයි. එතකොට ඒ හැම කෙනාටම තමන්ගේ සහජ දක්ෂතා තවදුරටත් ඉස්සරහට ගෙනියන්න පුළුවන් වෙන විදිහට අපේ වැඩසටහන් ඉතාමත්ම රාශියක් සංවිධානය වෙනවා විශ්වවිද්‍යාලයේ. කලාව විතරක් නෙමෙයි, ක්‍රීඩාව වෙන්න පුළුවන්, සමිති සමාගම් වෙන්න පුළුවන්, ඊළඟට කඳු තරණය කරනවා වෙන්න පුළුවන්, ඒ වගේ ඇඩ්වෙන්චරස් වැඩ කරනවා. ඒක නිසා I think as you said earlier that University of Peradeniya provides all these background for students who come from different backgrounds of this country. That's the Vice Chancellor giving his thought on how the Peradeniya University is involved. Now, when we speak of violin in Sri Lanka, we are proud to say how much ලංකාවේ අපි වයලිනය හා සම්බන්ධ කලාකරුවෝ ගැන කතා කරද්දී අපිට හුඟක්ම මතක් වෙන්නේ පණ්ඩිත අමරදේව මාතා, අමරසිරි පීරිස්, රුවන් වීරසේකර, දිනේෂ් සුබසිංහ. මේ මෑත කාලයේදී දිනේෂ් සුබසිංහ is one of the leading violinists. Plus we have females also. කලනි පෙරේරා, තුෂානි ජයවර්ධන. අනිතා තරහ වෙන්න එපා, අපි අනිතාගේ නම කිව්වේ නැහැ කියලා. අපි මේ මතක් කරන්නේ ලංකාවේ වයලින් වලට සහ සම්බන්ධ ඉන්නවා පිරිසක්. ඒ හා ආදරය කරන පිරිසක්. හැබැයි අපි අද කවුද මේ නිව් කිං පොඩ්ඩ බලමු. That was the remarkable Dr. Ambi Subramaniam performing at one of the most recent events, which we will get more close and up close in getting an understanding as to what the event was about, what was the purpose behind the event, and අපි දැක්කේ අර චූටි clip එකක් Dr. Ambi Subramaniam ඉන්දියාවේ නව රජු for violin ඒ හා සම්බන්ධව තමයි අපි කතා කරන්න යන්නේ. So you saw your clip, you saw your performance here in Sri Lanka. Let's go back in time to the whole inspiration as to how violin started. And අපි මතක් කරන්න ඕනේ ලංකාවේ චූටි connection එකක් තියෙනවා මෙතන going හා සම්බන්ධ වෙන්නේ, whether it's cultures, whether it's on religion or music, going හරි අපිටත් තියෙනවා පොඩි සම්බන්ධතාවයක්. So Dr. Ambi, let's go back in time. Let's talk a bit about your father and the connection as to how you are associating here with Sri Lanka and your reason or purpose here for your visit. Sure. Firstly, when my father was growing up, my grandfather was also an artist. He was a singer initially, and then he had come to Sri Lanka to teach, and was also the head of the Radio Ceylon Orchestra at that time. Then when he was here and he started teaching and some of his students started performing, at that time he wasn't able to find violinists that could accompany his students. So he kind of picked up the violin himself, and that kind of started the violin tradition that
I'm trying to follow today. And my father, when he was very young, they all moved to Jaffna, and I think there were a couple of times where my grandfather moved to Sri Lanka, then moved back to India, then back to Sri Lanka, until finally in 1958, with all the riots, they moved back to India. But a lot of my father's formative years have been in Jaffna and in Sri Lanka, so we always have a very, very soft corner and special place in our hearts for Sri Lanka. Incidentally, I also did my first violin concert in Sri Lanka when I was 7, so it's always been a very special place for us. How is it, you did mention that you were born in the States, being accepted there. Violin as an instrument is more on to the eastern side of music, and then how do you see it being accepted in a country like the US? Well, I think violin is a very unique instrument in the sense that it's used in almost all styles of music around the world, and I think it's a very versatile instrument. So you have it's very rare that you have the same instrument that's kind of adapted into so many different styles. So you have, of course, the Eastern styles of music, you also have Western classical music, you have Irish folk, you have Hungarian gypsy, you have blues, where and a number of other styles where the violin is very prominently used. So in that way, I feel very fortunate to play an instrument like this, because it kind of doesn't really have these barriers. And for me as well, it's very nice because I get to learn so many different styles and meet so many cool musicians and get to collaborate with them, because I kind of also have an instrument that gives me allows me to do that. Brilliant. Dr. Ambi ලංකාවට ගෙන්නන්නේ අර මගේ ඈත ඉන්න කාන්තාව. That is Kaushalya. Kaushalya, tell us, how did this whole collaboration happen? කොහොමද මේක ඔක්කොම එකට ගෙන්න ගත්තේ? ඇයි University of Peradeniya select කරේ? Dr. Ambi වගේන කාරණාව ඇයි? ඇත්තටම මේක මේ ගිය අගෝස්තු මාසයේ මම පෙරදින විශ්වවිද්‍යාලයට සම්බන්ධව ಭಾರತೀಯ වැඩසටහනක් ඉදිරිපත් කළා. පණ්ඩිත් ජයදීප් බෝෂ් මහාචාර්යවරයා ශ්‍රී ලංකාවට ගෙන්නුවා. ඉතින් ලංකාවේ මම විවිධ විශ්වවිද්‍යාල 5ක වගේ විවිධ ප්‍රදේශවල මම සංගීත ප්‍රසංග ඉදිරිපත් කෙරුවා. ඒ අතරතුර පෙරදිනයටත් මම යනවා. ඉතින් මට මේ පෙරදිය ගැන විශේෂ අල්මක් ඇති වුණා කිව්වොත් ඒක නිවැරදි. ඇත්තටම පෙරදිනියේ සංවිධානාත්මක හරිම මේ හොඳින් ඒක සංවිධානය කරලා තිබුණා. ඒ වගේම අපිට බොහොම ආදරෙන් සැලකුවා. විශේෂයෙන් කලා මණ්ඩලය අපේ උපකුලපතිතුමා ඇතුළු සීලම කාර්ය මණ්ඩලය දැක්වූ සහාය නිසා මගේ ආයතනය සහ ඒ වගේම මහාචාර්යවරයා ලංකාවෙන් ගියේ විශේෂ ප්‍රශංසාවක් පළ කළා. ඒ අනුව මම හිතුවා මගේ දෙවෙනි වැඩසටහන පෙරාදෙනිය සමග කරන්න මම උපකුලපතිතුමා සමග සාකච්ඡා කරලා ඒ අනුව තමයි අපි මේ වැඩසටහන ඉදිරිපත් කළේ. Dr. Ambiගේ විසිට් එකත් එක්ක අපි දන්නවා 18 වෙනිදා ලොකු ෂෝ එකක් තිබ්බා කියලා. ඒ ෂෝ එකත් එක්ක වර්ක්ෂොප් එකකුත් තිබ්බා. ඒක ගැන පොඩ්ඩක් විස්තරයක් කිව්වොත්. අපි මේ සම්බන්ධව කලා මණ්ඩලයත් සමග සාකච්ඡා කරුවා. මහාචාර්ය බණ්‍යක ඒ වගේම ආචාර්ය මනෝජ් ජලවත් කොටුව ගුරුබවතුන් සමග ඒ වගේම අපේ උපකුලපතිතුමාට අවශ්‍ය වෙලා තිබුණා මේක විශේෂයෙන් ව්‍යාප්ත කරන්න. ශ්‍රී ලංකාවේ විවිධ ප්‍රදේශවල විශේෂයෙන් උතුරු මැද පළාත ඒ වගේම දකුණ. ඉතින් අපි ඒ අනුව තමයි විශ්වවිද්‍යාල විතරක් නෙමෙයි මෙතන ගුරු විද්‍යාල පාසල් දරුදරියන්ට අපි මේ සම්බන්ධව දැනුම් දීමක් කළා. අපි සංවිධානය වුණා මාස 4-5ක් තිස්සේ. ඒ ගැන ඒ අනුව තමයි අපි මේ විශේෂයෙන් වැඩමුළුව මූලිකත්වය කරගෙන ඒ අනුව ඊට පස්සේ ප්‍රසංගය අවසානයේ අපි නිදහස්ව විවෘත කරා මුළු ලංකාවටම ප්‍රසංගය නොමිලේ. ඒ අනුව ඒ සම්බන්ධ ක්ලිප් එකක් තමයි අපි බලන්න දැන් ලෑස්ති.
ලංකාවේ ඉන්න සුපුරුදු තබ්ලා ප්ලේයර් කෙනෙක් උපුල මදුසංග මහත්මයාත් සමග තමයි ඒ performance එක තිබේ. What was it like working with Upula as well? It was really nice, and I'm very happy that we were able to do this concert with 2 Indians and 2 Sri Lankans, and in a way that was a very nice collaboration for all of us, both with Upula Madhushanka on tabla and Narayan Sharma on kanjira. So Akshay and I were very happy to kind of do this concert, and they are fantastic musicians. I was very happy to perform with them. ඔහුගේ ඉතිහාසය ගැන චුට්ටක් කිව්වොත් ඔහුගේ ජීවන ගමන ඔහුගේ සීයාගේ කාලේ ඉඳන් ලංකාවට ඇවිල්ලා මේ රේඩියෝ සිලෝන් අතර ඔකෙස්ට්‍රා ටැමිල් ඔකෙස්ට්‍රා වලට හුඟක් සම්බන්ධ වෙලා හිටියා. ඊළඟට ඔහුගේ පියා යාපනයේ හැමතිස්සෙම හුඟක් වැඩසටහන් වලට සම්බන්ධ වෙලා ඔහු ඇමරිකාවේ ගිහිල්ලා තමයි හුඟක් ට්‍රාන්ස්ෆෝමේෂන් එකක් වෙලා ඒත් ඒ කනෙක්ෂන් එක තියාගෙන තමයි අද මේ අපේ ජාතික රූපවාහිනී ස්ටුඩියෝ වෙත පැමිණ සිටින්නේ. මම වයිස් චාන්සලර්ගෙන් දැනගන්න කැමතියි. So then Lankawe heritage කියන එක it's dying in everything. මොකද modern era එක එනවා අලුත් segment අලුත් flavors music වලත් ඒ transformation එක එනවා. හැබැයි ඔය classical music එක කරගෙන යන්නේ මේ collaborations තිබුණොත්. How do you see this? හොඳ ප්‍රශ්නයක්. ඒකට ජාතික රූපවාහිනියත් අපිට ඇත්තටම උදව් කරලා තියෙනවා. මට මතකයි ගිය වසරේ අපි වගේ සංගීත වැඩසටහනක් කරා. ඒකෙදී අපිට ජාතික රූපවාහිනිය ගොඩක් උදව් කරා. විශේෂයෙන්ම ශිෂ්‍යයින්ගේ සහ සේවකයින්ගේ සංගීත සහ කලාත්මක හැකියාවන් ඉස්සරහට ගෙනියන්න. දැන් අදත් ඒ වගේ වැඩක් තමයි ඔබතුමීලා කරන්නේ. මේක දිහා බැලුවහම අපිට තියෙනවා විශ්වවිද්‍යාලයේ කලා කේන්ද්‍රයක් තියෙනවා, කලා කවයක් තියෙනවා. ඒගොල්ලන් වැඩිපුරම බරයි මේ වගේ ශාස්ත්‍රීය වැඩසටහන් සංවිධානය කරන්නට. ඒ වගේම වෙනම දෙපාර්තමේන්තුවක් තියෙනවා. දෙපාර්තමේන්තුවේ පාඨමාලා 5ක්. ගායනය, වාදනය, නාට්‍ය, ඒ වගේම මාධ්‍ය. ඊට අමතරව අපි මේ වගේ කලාකරුවෝට ලංකාවේ ඉන්නත්, ඒ වගේම පිටරට කලාකරුවොත් එක්කත් අපි එකට වැඩ කරනවා. ඒ හරහා බලාපොරොත්තු වෙන්නේ අපි විවිධ වර්ගයේ කලාවන් සංස්කෘතියන් පෙරදින විශ්වවිද්‍යාලයට ගේන්න. උදාහරණයක් විදිහට ගත්තහම ගිය අවුරුද්දේ අගෝස්තු මාසේ අපි පඬිත ආචාර්යවරයෙක් ගෝෂ් කියන මහාචාර්යතුමා ගෙනල්ලා ඒ වගේම සංදර්ශනයක් කරා සරෝද කියන වාදනයත් එක්ක. ඒකේ කොටසක් හැටියට තමයි ඉස්සරහට ගිහිල්ලා අපි මේ වගේ ඊ타මාත්ම පුළුල් වැඩසටහනක් සංවිධානය කරේ. දැන් එදා මේ දවස් 3කට ඉස්සෙල්ලා තිබිච්ච සංදර්ශනයේදී ඉන්දිය ಭಾರತೀಯ සංගීතයත් මෙතෙන්ට ආවා. ඒක උතුරෙනුත් ආවා, දකුණෙනුත් ආවා. And both I thought it's northern Indian and the south Indians both were played. And ඒකත් එක්ක ලංකාවේ මනමෙත් වලින් කොටසකුත් අරකට එකතු කරා. ඊට පස්සේ මනමෙන් එකතු කරපු කොටසට සමාන සහ සමාන්තර කොටසක් දකුණු ඉන්දියාවෙනුත් එකතු කරා. එතකොට ඒක හරහා අපි සමානතාව, වෙනස්කම්, ඒ වගේම කොහොමද අපි how do we interact with different cultures? විවිධ සංස්කෘතිත් එක්ක එකට එකතු වෙන්නේ කොහොමද කියලා. ඒක ලංකාවට වැදගත් වෙන්නේ කෞශල්‍ය මෙතිනිය කිව්වා වගේ අපි ලංකාවේ විශ්වවිද්‍යාලවලට යාපනයේද නැත්නම් නැගෙනහිර විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයින්ටද කලා ආයතනවල ඉගෙන ගන්න ශිෂ්‍යයින්ට, පාසල් ශිෂ්‍යයින්ට, ඒ වගේ මේකට ශාස්ත්‍රීය සංගීතයට ලැබියාවක් තියෙන අයට අපි ආරාධනය කරා. මේක මේ වගේ සංදර්ශනයක් නරඹන්න සමහරවල් ටිකට් ගහුවනම් රුපියල් 5000 වෙන්න පුළුවන් එක ටිකට් එකක්. නමුත් අපි ඒක නොමිලේ පැවැත්වුවේ මොකද ඒකට කැමැති උදවියට එන්න කියලා. ළඟට අර ඉස්සෙල්ලා අපි කිව්වා වැඩමුළුවක් පැවැත්වුවා කියලා. වැඩමුළුවට 100ක් විතර ආවා. විශේෂයෙන්ම වයලීනට ආස ඉගෙන ගන්න සහ තබ්ලාවට කැමති අය.
මට එක ඉංජිනේරු ශිෂ්‍යයෙක් කිව්වා මේ කොළඹ ප්‍රදේශයේ එයාත් මේ වයලින් වලටයි තබ්ලා වලටයි කැමති කෙනෙක්. ඒකේ වයලින් වැඩමුළුවේදී හැම කෙනෙකුටම දක්ෂම කෙනෙකුට සහ අලුත්ම කෙනෙකුට ගන්න පුළුවන් හොඳ දෙයක් තිබුණා කියලා. Because Dr. Ambi was so innovative and I was told and the technique he used appealed to everybody. And whether you are a newcomer or whether you are an experienced person, there was something to take home. ඊළඟට දැන් අපි මේ කොටස් දෙක තුනකට විතර දැන් ශ්‍රවණය කරා දැක්කා. ඒක දැන් සමහර උදවිය මට කියලා තියෙනවා ගිය දවස් දෙක තුනේ ඕක YouTube වල එහෙම ඊට පස්සේ ඒගොල්ලෝ රෙකෝඩ් කරපේවා තවදුරටත් අහනවලු. අර එදාට තිබිච්චට වඩා ලොකු දෙයක් අධිගෙන ගන්න පුළුවන් කියලා තව දවස් දෙක තුනක් යනකොට Dr. Ambi and some of those who participated, and they have been watching pieces and again, and what they say is that they learn more. Oh, that's and so nice. As they watch them repeatedly. ඒක නිසා ඒ අතරට අපිට මේ ශාස්ත්‍රීය සංගීතය සමාජයට ගෙනියන්න ඕන. සමාජ මෙහෙවරක් විශ්වවිද්‍යාලයෙන් කරනවා. ඒ සමාජ මෙහෙවර එක කොටසක් විදිහට තමයි අපි මේක ඇත්තටම නොමිලේ පවත්වන්නටත් යෙදුනේ. ඉතින් ඒ සඳහා කෞශල මැතිණියලගේ ආයතනෙන් ඇත්තටම ඉතාමත්ම හොඳ අනුග්‍රහයක් ලැබුණා. ඒ වගේම තවත් අනුග්‍රහයක් ඉන්නවා මම හිතන කෞශල මැතිණිය පස්සේදී ඒව ගැන සඳහන් කරයි. ළඟට දැන් අපිට විශ්වවිද්‍යාලයට එන ශිෂ්‍ය ප්‍රමාණයත් ශාස්ත්‍රීය සංගීතයට අඩුවීමක් පෙන්වුම් කරනවා. මේ කරා අපි බලාපොරොත්තු වෙනවා ඒ ආසාවක් උනන්දුවක් ඇති කරලා තවත් ශිෂ්‍යයෝ බඳව ගන්න ශාස්ත්‍රීය සංගීත වැඩසටහන් සඳහා. ප්‍රොෆෙසර් හොඳ පොයින්ට් එකක් කතා කරා. මොකද හුඟක් වෙලාවට ළමෙක් ආටිස්ට් කෙනෙක් දකින්න කැමති. ඒ ආර්ට් එක ඉගෙන ගන්න නම් ඒක බලාගෙන ඉන්නවා. ඒ බලාගෙන ඉන්න විදියෙන් සමහර අය කොපි කරනවා. සමහර අය ඒකෙන් අයිඩියා එක අරන් අලුත් ඉනෝවේෂන් එකක් ගේනවා. තවත් සමහරු completely different අයිඩියා එකකට බහිනවා. ඒක දෙමාපියන්ගෙන්නුත් ලොකු සපෝට් එකක් ඕනේ ඒ ළමයින්ට ඒ කරගෙන යන්න ඒ සපෝට් එක දෙන්න කියලා. මොකද හුඟක් වෙලාවට දෙමාපිය බයිනවනේ. පාර්ට් ටයිම් ඒවා කරන්න ඕනේ නැහැ. ඉගෙනගෙන යුනිවර්සිටි එක කම්ප්ලීට් කරා නම් ඒක හොඳටම ඇති කියලා හුඟක් වෙලාවට කතාවක් වෙනවා. ඒකත් එක්ක කියද්දී කෞශල්‍ය මාත්මියගෙන් අහන්න කැමති. දැන් ඒක ගේන්න නම් that means you have been bringing a lot of artists to the country. And ඒක ලොකු කර්තව්‍යයක්. මොකද ඒක සිලෙක්ට් කරන්නේ කොයි වගේ audience එකකටද? නැත්නම් ඒ ටාගට් audience එකට අදාළ වෙන කොයි වගේ මියුසික් එකක්ද බලාපොරොත්තු වෙන්නේ? ඒ කියන්නේ different genres වලට හුඟක් support කරලා තියෙනවා. ඒක ගැන චුට්ටක් කතා කරමු. මම විශේෂයෙන්ම මේ පහුගිය අවුරුදු 15-20 ඇතුළත මම මේ වගේ සෑහෙන ක්ලාසිකල් කොන්සර්ට්ස් ලංකාවේ කරලා තියෙනවා. ඒ කියන්නේ ක්ලාසිකල් වයලින්, ක්ලාසිකල් ගිටාර් අවුරුදු දෙකකට සැරයක් වගේ මගේ කොන්සර්ට් එකක් වෙනවා. මොකද මම ඉන්නේ බොම්බේ පදිංචිය. ඉතින් මම ලංකාවට එන ගොඩක් අවස්ථාවල වෙලා තියෙනවා. ඒ වගේම ශ්‍රියා ഘോഷාල් කියන ජනප්‍රිය ගායිකාව ලංකාවට සම්බන්ධීකරණය කෙරුවා. ලංකාවේ ඉවෙන්ට් එක කරේ වෙන කණ්ඩායමක්. ඉතින් ඒ වගේ අපි කරගෙන ගියා. ඉතින් මම විශේෂයෙන් අර ක්ලාසිකල් මියුසික් කියන රාගධාරී සංගීතය සම්බන්ධ කිරීමේදී විශේෂයෙන්ම අධ්‍යාපන අමාත්‍යාංශය සංස්කෘතිය ඒ අමාත්‍යාංශයක තමයි මම කරලා තියෙන්නේ පෞද්ගලික වකවානුවේ. විශ්වවිද්‍යාල මට්ටමින් කරපු පළවෙනිම වැඩසටහන තමයි මම පේරාදෙණිය ඇතුළු අනිකුත් විශ්වවිද්‍යාල 4ක මම කෙරුවේ අගෝස්තු මාසේ. පහුගිය අවුරුදු 15 ඇතුළත අධ්‍යාපනය සහ සංස්කෘතිය මම වැඩසටහන් කීපයක්ම කෙරුවා. කියන්නේ 2012 2010 වගේ මේ වගේ රාගධාරී. ඒවා ඉතින් ඇත්තටම මේක අර ඔඩියන්ස් එක ඩිෆරන්ස් ඔඩියන්ස් අපි ගන්නවා නම් අපි රාගධාරී මට්ටමින් ගෙනවත් විශේෂයෙන් මේ විදිහට තමයි යන්නේ. පාසල් මට්ටමින් හෝ විද්‍යාල මට්ටමින්. නමුත් අර ලයිව් ඉන් කොන්සර්ට් එකක් අපි කරනවා නම් පබ්ලික් එකට ශ්‍රියා ഘോഷාල් හරිහරන්ජී ඒ වගේ කරනවා නම් ඉතින් එහෙම ඒ වගේ සම්බන්ධ කරන්නේ ගොඩක් වෙලාවට මේ පබ්ලික් එකට තමයි නෝමල් පබ්ලික් එකට. මේ ප්‍රසංගය කරන්න කවුද දායකත්වය දුන්නේ? මේ ප්‍රසංගයේ ප්‍රධාන දායකත්වය අපේ උපකුලපතිතුමා ඇතුළු පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ කලා මණ්ඩලය සහ අනුදායකත්වය මගෙන් සිද්ධ වුණා මේකට. මගේ ආයතනය සහන්‍යා පදනම පූජ්‍ය ආචාර්ය අග්‍රහරේ කස්සපනායක ස්වාමින් වහන්සේ සහන්‍යා පදනම
මගේ ඥාති සහෝදරයා. සහන්‍ය පදනම ගැන කෙටියෙන් මොනවද කියන්නේ? සහන්‍ය පදනම කියලා කියන්නේ ඒක non profitable foundation එකක්. අපි විශේෂයෙන් මේ සහන්‍ය පදනමෙන් charity වැඩසටහන් තමයි කරගෙන යන්නේ. ඉතින් ඒකේ පූජ්‍ය ආචාර්ය අග්‍රහාර කස්සප නායක ස්වාමීන් වහන්සේ මගේ ඥාති සහෝදරයා තමයි සභාපතිත්වය දරන්නේ. ඉතින් මේ වැඩසටහන ඇත්තටම සහන්‍ය පදනමේ පළවෙනිම වැඩසටහන අපි මේකට සම්බන්ධ වුණු විශ්වවිද්‍යාලයට. ඉතින් ඒ වගේ තව ඉස්සරහට අපි වැඩසටහන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වෙලාවේ අපි සිහිපත් කරන්න ඕන ශ්‍රී ලංකා ගුවන් සේවය. ඊළඟට නම් වශයෙන් අපි කියනවා නම් ශ්‍රී ලංකා ගුවන් සේවය ඇතුළුව වීරකේසරි මාධ්‍ය ජාලය ගැන මම කතා කරන්න ඕනේ. ඒ වගේම සියලුම ජනමාධ්‍ය සහ පුවත්පත් සහ මාධ්‍ය විශේෂයෙන් ඊළඟට තාජ් සමුද්‍රා හෝටලයේ ඒරියා ඩිරෙක්ටර් සම්රද්දත්න මහත්මයා, ග්‍රෑන්ඩ් කැන්ඩි සභාපති ගාමිණී වීරරත්න මහතා සහ තුසිත් සමරවීර මහතා අපි ආදරෙන් සිහිපත් කරනවා. ඒ වගේම රූපවාහිනියට විශේෂ උත්සවයක් තියෙනවා. ඒක මම අවසානයේ කියන්න. අපි තවත් ක්ලිප් එකක් එන බලන්න. පෙරාදෙනි යුනිවර්සිටි එකේ විශේෂ ඉවෙන්ට් එක තමයි මේ වීඩියෝ ක්ලිප් එක දැක්කේ. Your father, I'd like to touch upon your dad because a lot of them look at the legacy of continuing what the father does. But he has two siblings also, a sister who's also a singer and also another brother who had decided, let me look after the family, who's a doctor himself. He thought he'll look after the family whenever, you know, someone goes down or in any form of situation. Continuing your father's legacy, you would have seen your dad performing in a different era of music, and now things have changed in the musical realm of how people accept and perceive the style of music. Do you want to continue your dad's style or form? Because now when we see, sometimes when we look back, we look at the principles of certain elements and we're like, wow, we've missed that era. And now we want to sometimes take some of those, continue it with the new generation, because you need that little blend. Yeah. Do you like that, or do you like to mix it with today? Well, I think in many ways my dad was I mean, is an incredible innovator still. He's kind of been path-breaking in everything that he's done. But one very nice thing is he's never kind of pressured me to follow exactly what he's done, because I think he understands the value of having to kind of follow your own voice. Yeah. So I think I've been lucky to have that upbringing where I respect and love everything that he's done, and I'm grateful for everything that I've received in terms of education and everything, but I'm also kind of allowed to follow my own path. So I think more than anything, as an artist, you want to kind of
follow your own voice, and sometimes that takes you in different directions, and that's fine. So I think I don't necessarily try to follow what he's doing or try not to follow what he's doing, but given everything that I've been lucky enough to receive, I kind of just try to find my own voice and see where that takes me. I think you're incredibly blessed because not a lot of people have that avenue of learning the aesthetics of Absolutely. it, and then you put it into your realm of ideas, and then you produce your own. About you, Dr. Ambi, I think I want to be in that concert right now because it was so fantastic watching that. I know it's two different levels of concerts. There was a public show. But yeah, public show එකක් ඒකයි ඒ level එකේ තිබුණේ international artist කෙනෙක් එක්ක collaboration එකක්. හැබැයි දැන් Dr. Ambi ඇවිල්ලා හිටියේ ලංකාවේ පේරාදෙණිය යුනිවර්සිටි එකට ප්‍රසංගයක් කරන්න and ඒකත් එක්ක workshop එකක් කරන්න. එතකොට ඒක වෙන taste of music කියලා කියන්න පුළුවන්. අපි ඇවිල්ලා ඉන්නේ අන්තිම විනාඩි 2-3ට. ප්‍රොෆෙසර් ඉස්සරහට මොකක්ද දෙන්නේ? ගොඩක් දේවල් කරන්න බලාපොරොත්තු වෙනවා with the connection that we have already established with Dr. Ambi Subramaniam and Kauchi. එකක් තමයි මේකෙන් අපිට හොඳටම ඒත්තු ගියා සංගීතය කියන එක සංගීත විශාරදයින්ට විතරක් අදාළ එකක් නෙමෙයි. හැම කෙනාටම සංගීතය කියන එක පොදු භාෂාවක්. ඒක නිසා විශ්වවිද්‍යාලය ඇතුලේ තවදුරටත් ව්‍යාප්ත කරන්න හැම කෙනෙකුටම තමන්ට කැමති සංගීතයක් හදාරන්න සහ මූලික දැනීමක් ලබා ගන්න. එහෙම වුණාට පස්සේ අපිට පුළුවන් වෙනවා මේ වගේ මහත්මයෙක් ආවමත් ඒකෙන් ප්‍රයෝජනෙට ගන්න. ඊට පස්සේ අපි වැඩමුළුවක් කරා ළමයි 100ක් විතර ගෙනල්ලා ඒ වැඩමුළුව අපි තවදුරටත් ඉස්සරහට ගෙනියනවා. අපේ ලංකාවේ ආටිස්ලා ඉන්නවා, and when Dr. Ambi Subramaniam comes later on, I am sure that we can expose these students again to Dr. Ambi. And bring more collaboration. And then bring more collaboration. Yeah. And also we have planned a lot of other work that you will see in And time. you'll be associating with Rupavahini, isn't it? And Oh yeah, we have been all the time. අපිට විනාඩියයි තියෙන්නේ කෞශල් මහත්මයා. ඔව් අවසාන වශයෙන් මම ඉතාමත්ම ආදරෙන් සිහිපත් කරනවා පෙරදින විශ්වවිද්‍යාලයේ කුලපතිතුමා එතුමාගේ ඒ වගේම උපකුලපතිතුමා දෑබර මහාචාර්ය ළමාවංශ ගුරු පියාණන් ඒ වගේම මහාචාර්ය බණ්ණහැක මහත්මයා ආචාර්ය මනෝජ් ජලවතකොටුව මේ සියලු දෙනාගේම සහාය එකමුතුකම විනය සහයෝගීතාවය නිසා මේක සක්සස්ෆුල් කරගන්න පුළුවන් වුණා. ඉතින් ඊළඟ අදියර අපේ දෙවෙනි අදියර විදියට මම කැමතියි කියන්න මේක විශේෂයෙන් ජාතික රූපවාහිනියට සමාජගත කරන්න. අප්‍රේල් මාසේ පළවෙනි සතියේ ඩොක්ටර් අම්බි සුබ්‍රමණියම් ඇමරිකාවට නැවත යන්නට පෙර අපේ දෙවෙනි අදියර වර්ක්ෂොප් එකක් පටන් ගන්නවා. ඒ වගේම සුබ්‍රමණියා කියන්නේ අක්කා ඩොක්ටර් අම්බි කියලා මිසස් බින්දු සුබ්‍රමණියම් ඩොක්ටර් අම්බි ඇතුළු කණ්ඩායමේ 7 දෙනෙක් අපි ගෙනල්ලා වාදන ප්‍රසංගයක් අපි ඒ කරන්නේ පේරාදෙණිය. අපි පේරාදෙණියට හරි ආදරෙයි. ඒ දයාවරත්වය සුන්දරත්වය හරි. දේශගුණය කාලගුණයට අමතර අපි පේරාදෙණිය පිළිබඳ පුරාවෘත්තියකුත් අපි කරනවා. පුරාවෘත්තිය ඒ විස්තර ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙන ගමන් Dr. Ambi, thank you so much for joining us at Thank you State so Television, and we wish you all the very best to be the king in the world in violin. That's our hope for you, and we wish you all the very best. Thank once you again. so much. අද දවසේ මගේ මේ සෙග්මන්ට් එක ඉවරයි. හැබැයි ඉදිරියේදී තව හුඟක් විවිධ ඒවා තියෙනවා. ඒකත් එක්ක අපි අවසන් කරන්න ක්ලිප් එකත් එක්ක have yourself a wonderful Sunday. සුබ ඉරිදාව.